මම සභාපති ජෙස්මින් ලංකා ජාතික ටැක්සි ඇප්සේවත වෘත්තිකයන්ගේ එකමුතුව. ඉතින් අපේ සංගමය විසින් දෙවනි වරටත් සංවිධානය කරන ලබන මේ ලේ දන් දීමේ පුණ්‍ය කර්මය නාරායන්පිට ලේ බැංකුවේදී පැවැත්වෙනවා. අද උදෑසන 9ට තමයි මේක ආරම්භ වුණේ. අද හවස 3 දක්වා මේ වැඩසටහන මේ ස්ථානයේදී, ඒ කියන්නේ නාරායන්පිට ලේ බැංකුවේදී පැවැත්වෙනවා. ඉතින් මං ආරාධනා කරනවා සියලු දෙනාටම ලේ පරිත්‍යාගශීලී, ඒ වගේම තමන්ගේ ලේ බිඳක් දන් දීලා පින්කමක් කරගන්න කැමති සියලු දෙනාටම මේ ස්ථානයට එන්න කියලා ඒ පින්කමට දායකත්වය ලබා දෙන්න. අපි දෙවෙනි වතාවට මේ කරන්නේ. අපේ සංගමේ සමාජිකයන් නම් ගොඩක් ඉන්නවා. සාමාන්‍යයෙන් මට ලේ දැම බැංකුවේ දැනුම් දුන්නේ උදේ 9 ඉඳලා හවස 3 වගේ කාලෙට ලේ පරිත්‍යාගශීලීන් 300කට තමයි පුළුවන් කියලා. ඒ 300 දෙනාම අපි අද මෙතන ලේ දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ.